සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයාලා හැමදෙනාම සංකවිත් වර්ල්ඩ් YouTube channel එකට. ඇත්තටම අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් දෙනෙක්ට වැදගත් මාතෘකාවක්. මොකද ඔයාලා thumbnail එකේ දකින්න ඇති අද මම කතා කරන්නේ මොන වගේ රටක් සම්බන්ධයෙන්ද කියලා. ඉතින් මේ රටට එහෙම නැත්නම් මේ ඩුබායි රාජ්‍යයට යන්න ගොඩක් දෙනෙක් බලාපොරොත්තුෙන් ඉන්නවා. ගොඩක් දෙනෙක් ගිහින් ඉන්නවා. මේ වෙනකොට ඩුබායි වල ඉන්න කෙනෙක් වෙන්නත් පුළුවන්. ඉතින් අන්න ඒ යන්න ඉන්න කෙනෙකුට හරි එහෙම නැත්නම් ඩුබායි රාජ්‍යය තුල ඉන්න කෙනෙකුට හරි රැකියාවක් ඉතාම ලේසියෙන් හොයාගන්න පුළුවන් සයිට් එකක් ඩුබායි ගවර්න්මන්ට් එකෙන් හඳුන්වලා දීලා තියෙනවා. ඇත්තටම මේ සයිට් එක තුලින් ඔයාලට පුළුවන් ඔයාලගේ තියෙන ක්වොලිෆිකේෂන් වලට අදාළව හොඳ ජොබ් එකක් එහෙම නැත්නම් හොඳ සැලරි එකක් හම්බෙන ජොබ් එකක් ඔයාට හොයාගන්න. ඉතින් අන්න ඒ අවස්ථාව පිළිබඳව තමයි අද මේ වීඩියෝ එක යටතේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඇත්තටම මේ වෙබ්සයිට් එක හඳුන්වලා දීලා තියෙන ඩුබායි ගවර්න්මන්ට් එකෙන්. මොකද ගොඩක් දන්නවා ඩුබායි ගවර්න්මන්ට් එකෙන් නීති විරෝධී ක්‍රමවලින් ඩුබායි රාජ්‍යයට ඇවිල්ලා ගොඩක් රැකියා නැතුව ඉන්නවා විවිධ දේවල් වලට පත් වෙනවා කියන එක සම්බන්ධයෙන්. ඉතින් ලංකාවේ ගොඩක් දෙනෙක් ඩුබායි වලට ගිහිලා තියෙනවා විසිට් වීසා වලින් යනවා එහෙම නැත්නම් ජොබ් වීසා වලින් යනවා. නමුත් ජොබ් වීසා වලින් ගියත් ගොඩක් වෙලාවට ගොඩක් අඩු සැලරි වලට තමයි යාලට වැඩ කරන්න සිද්ධ වෙලා තියෙන. උදාහරණයක් විදිහට දිරාම් 1500ක් දිරාම් 2000ක් වගේ අඩු සැලරි වලට තමයි වැඩ කරන්න වෙලා තියෙන්නේ. එතකොට විසිට් වීසා වලින් ගොඩක් දෙනෙක් යනවා ලොකු මුදලක් වියදම් කරලා. ඉතින් මාස 3කට මාස 6කට වගේ ගිහිල්ලා ජොබ් එකක් හොයාගන්න try කරනවා. නමුත් ජොබ් එකක් හොයාගන්න බැරි වෙලා ආපහු එනවා තමන්ගේ මුදලුත් නැති කරගෙන. ඉතින් අන්න ඒ අයට ගොඩක් වැදගත් වෙයි මේ කාරණාව. අනිත් එක විශේෂයෙන් මතක් කරන්න ඕන යම් කෙනෙක් ඩුබායි රාජ්‍යයට යන්න බලාපොරොත්තුෙන් ඉන්නවා නම් ඒක තමයි ගන්න හොඳම තීරණය. මොකද ඩුබායි වලින් පුළුවන් ඔයාට ලෝකයේ තියෙන ගොඩක් රටවල් වලට අයදුම් කරලා යන්න. ඉතින් ඒ නිසා ඔයා ඩුබායි රාජ්‍යයට යන්න හිතන් ඉන්නවනම් ඇත්තටම හොඳ අවස්ථාවක්. මොකද ඔයාට පුළුවන් ගොඩක් උදාහරණයක් විදිහට කිව්වොත් මෝල්ටා වගේ රටකට යන්න ලේසියෙන්ම අයදුම් කරන්න පුළුවන්. ඒ වගේම තවත් විවිධ රටවල් වලට යන්න පුළුවන්. මොකද එම්බසි ගණනාවක් තියෙනවා. ඉතින් ඒ නිසා ඉතා පහසුවෙන් මේවට අයදුම් කරන්න පුළුවන්. ඉතින් ඒ කාරණාවත් විශේෂයෙන් මතක තියාගන්න. ඉතින් අද මම අරන් එන්නේ සම්පූර්ණයෙන්ම 100% මේ ගවර්න්මන්ට් එකෙන් හඳුන්වලා දුන්න වෙබ්සයිට් එකක්. ඉතින් මේකෙදි ඔයාට මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්නේ, රෙජිස්ටර් වෙලා කොහොමද ජොබ් එකක් හොයාගන්නේ, කොහොමද අයදුම් කරන්න කියන කාරණාව ඔයාලට කියලා දෙන්න කැමතියි. මොකද ගොඩක් දෙනෙක් මගේ වීඩියෝස් බලනවා. ඉතින් එයාලා මට කමෙන්ට් කරලා තියෙනවා කොහොමද අයදුම් කරන්නේ හරියටම දන්නේ නැහැ කියන කාරණාව. ඉතින් මම සමහර වීඩියෝ වල අයදුම් කරන පිළිවෙල යාලට කියලා දීලා තියෙනවා. ඉතින් මම නැවතත් කියන්නේ ඔයාලා මේ වෙබ්සයිට් වලට ගිහිල්ලා ඉංග්‍රීසි දන්නේ නැත්නම් ට්‍රාන්ස්ලේට් එකක් හරි දාලා පොඩ්ඩක් බලා ගන්න. එතකොට ඔයාලට පුළුවන් ඇත්තටම තනියම අයදුම් කරන්න. මොකද හේතුව මම මේව කියන්න හේතුව මොකද මේ වෙලාවේ ඒජන්සි වලින් හරි එහෙම නැත්නම් වෙන කෙනෙක් පාර්ශවයකින් හරි ඔයා යන්න හදාගන්න බලාපොරොත්තු වෙනවා නම් ඇත්තටම ඒ කරන්නේ ගොඩක් මෝඩකමක්. හේතුව මොකද ලොකු වියදමක් ඔයාලට කරන්න සිද්ධ වෙනවා. සමහරට මේක අයථා ක්‍රමයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලීගල් වුණොත් ඔයාලට ලොකු මුදලක් වියදම් කරන්න වෙනවා. ලොකු මුදලක් වියදම් කරත් ගැටලුවක් නැහැ. ඔයාට හොඳ සැලරි එකක් හම්බ වෙනවා. නමුත් ඇත්තටම එහෙම හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා ඔයා මෙන්න මේ ක්‍රමවේදය යටතේ try කරන්න ඩුබායි වලට යන්න. ඩුබායි වලට ගිහිල්ලා හොඳ සැලරි එකකට හොඳ ජොබ් එකක් කරන්න. මොකද මේක ඇත්තටම 100%ක් නීති අනුකූල නිසා ඔයාට ඊටාම ලේසියෙන් ඩුබායි වලට යන්න අවස්ථාවක් තියෙනවා. මොකද මේ වෙලාවේ ගොඩක් දෙනෙක් මොකක් හරි රටකට යන්න පුළුවන්ද කියලා අහන අවස්ථා තියෙනවා. ඉතින් අන්න ඒ අයට තමයි ගොඩක් මේ වීඩියෝ එක මම අරන් යන්න කල්පනා කරේ. ඉතින් අද මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙයි කියලා මම කල්පනා කරනවා. ඉතින් ඒ හින්දා හැමෝම මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේක ෂෙයා කරන්න කියලා විශේෂයෙන්ම ඉල්ලනවා. ඊට අමතරව මගේ channel එකට ඔයා තාමත් අලුත් කෙනෙක් නම් channel එක දැම්ම subscribe කරන්න කියලා ඉල්ලන ගම අද යමු අපි වීඩියෝ එකට වැඩි කතා නොකොට. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාව මොකක්ද කියන එක සම්බන්ධයෙන් මම මුලින්ම ඔයාලට පැහැදිලි කරලා දුන්නා. ඉතින් අද මම කතා කරන්නේ මේ ඩුබායි වලින් අලුතෙන්ම හඳුන්වලා දීලා තියෙන ජොබ් හොයාගන්න පුළුවන් වෙබ්සයිට් එකක් සම්බන්ධයි. කියන්නේ මේක 100%ක්ම රජයේ අනුග්‍රහය යටතේ කරන වෙබ්සයිට් එකක් නිසා ඔයාට විශ්වාසනීයව ඔයාට ජොබ් එකක් හොයාගන්න පුළුවන්. ඊටාම හොඳ සැලරි එකක් හම්බ වෙන. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ Google එකට ඇවිල්ලා ඩුබායි කැරියර්ස් කියලා මෙහෙම සර්ච් කරන්න. එතකොට සර්ච් කරාම පළවෙනි රිසල්ට් එක විදිහට මෙන්න මේ විදිහට එනවා dubaikareers.com කියලා. එතකොට මේක ඔයා ක්ලික් කරන්න. ක්ලික් කරාම මෙන්න මේ වගේ තැනකට තමයි ඔයා එන්නේ. එතකොට මේකේ සම්පූර්ණයෙන්ම දාලා තියෙනවා මොකද්ද
මේ වෙබ්සයිට් එක කරා වෙන්නේ කියන එක සම්බන්ධයෙන් විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේ වෙබ්සයිට් එක කිසිම පෞද්ගලික ආයතනයකින් නෙමෙයි කරන්නේ මේක සම්පූර්ණයෙන්ම ගවර්න්මන්ට් එකෙන් තමයි මේක හැන්ඩල් වෙන්නේ. ඒතකොට ඔයාලට මම ඒක පෙන්නන්නම්. මෙතන යටින් ඔයාලට බලා ගන්න පුළුවන් 2024 Smart Dubai Government is Government of the Dubai all right and receive මේක. එතකොට ඔයාලට පැහැදිලි මේක සම්පූර්ණයෙන්ම හැන්ඩල් වෙන්නේ ඩුබායි ගවර්න්මන්ට් එකෙන්. එතකොට ඔයාලට තව ටිකක් ඔයාලට පෙන්නුවොත් මෙතන එයාලගේ තියෙන අව එම්ප්ලොයර්ස්ලා මෙතන තියෙනවා ඩුබායි ගවර්න්මන්ට්, Human Resource Department, Dubai Health Authority, Dubai of Department of Finance, Department of Economy and Tourism මේ වගේ විශාල ආයතන සංඛ්‍යාවක් එක්ක තමයි මේ වෙබ්සයිට් එක හැන්ඩල් වෙන්නේ. එතකොට මේකට ඇත්තටම ගවර්න්මන්ට් ඒ කියන්නේ රජයේ රැකියාවලට අමතරව පෞද්ගලික අංශ රැකියත් මේ වෙබ්සයිට් එක හරහා ඉදිරිපත් කරන. ඒතකොට ඔයාලට පුළුවන් මේ අංශ දෙකටම ඔයාලට අයදුම් කරන්න පුළුවන් ඔයාගේ ක්වොලිෆිකේෂන් තියෙනවා. එතකොට විශේෂයෙන්ම මේ කාරණා ටික මතක් කරන්න කැමතියි. එතකොට ඔයා මේ වෙබ්සයිට් එක තුලින් ජොබ් එකක් හොයාගන්න මුලින්ම ඔයා මේකේ ප්‍රොෆයිල් එකක් හදාගන්න ඕනේ. එතකොට ඔයාට මෙන්න මෙතනින් ඔයාගේ ප්‍රොෆයිල් එක හදාගන්න ඕනේ. මේක ක්ලික් කරාම ඔයා කෙලින්ම එන්නේ ඔයාගේ ප්‍රොෆයිල් එක හදන තැනට. එතකොට ප්‍රොෆයිල් එක හදද්දී ඔයාට කරන්න තියෙන ඔයාගේ Google එකේ Google Gmail එක දීලා Gmail එකෙන් ඔයාට පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් එක හදාගන්න. ඊට පස්සේ ප්‍රොෆයිල් එක හදාගත්තට පස්සේ ඔයාට පුළුවන් ජොබ් එකකට අයදුම් කරන්න. එතකොට ප්‍රොෆයිල් එක හදද්දී මුලින්ම Gmail එක දීලා ඔයා රෙජිස්ටර් වුණාන් පස්සේ ඔයාගෙන් ඉල්ලනවා ඔයාගේ CV එක. එතකොට ඔයාගේ CV එකක් ඔයා හදාගෙන ඉන්න ඕනේ. එතකොට විශේෂයෙන්ම ඔයාගේ තියෙන සුදුසුකම් උදාහරණයක් විදිහට ඔයා කවුන්ටන්ට් කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා නර්ස් කෙනෙක් නම් ඔයාට පුළුවන් ඔයාගේ තියෙන ක්වොලිෆිකේෂන් හයිලයිට් වෙන විදිහට CV එකක් හදාගන්න. ඒක තමයි විශේෂයෙන්ම මතක තියාගන්න ඕන කාරණා. මොකද ඔයාගේ ක්වොලිෆිකේෂන් හයිලයිට් වෙන තරමට ඔයා ජොබ් එකකට තෝරගන්න තියෙන අවස්ථා වැඩි. ඒ නිසා ඔයාගේ උඩරිම ඔයා බලන්න ඔයාගේ CV එක හදනකොට ඔයාගේ ක්වොලිෆිකේෂන් හයිලයිට් කරන්න. එතකොට ඔයාගේ එක්ස්පීරියන්ස් හයිලයිට් කරන්න බලන්න. එතකොට ඔයාගේ සුදුසුකම් වලට ගැලපෙන ජොබ් එකක් ඉතාම ලේසියෙන් හොයාගන්න පුළුවන්. එතකොට ඔයා මේ ප්‍රොෆයිල් එක හදාගෙන CV එක සබ්මිට් කරාන් පස්සේ ඔයාට මෙන්න මෙතන අපි සර්ච් කරාම ජොබ් සර්ච් එකට ගිහාම ඔයාට බලාගන්න පුළුවන් මෙතන ජොබ් ගණනාවක් තියෙනවා. එතකොට මේ ජොබ් ගණනාවම බලාගන්න පුළුවන් ඔයාට සෑහෙන ජොබ් ප්‍රමාණයක් තියෙනවා. හැම එකටම අයදුම් කරන්න හැකියාව දෙනවා. හැබැයි මතක තියාගන්න සමහර ජොබ් තියෙනවා මේකේ ඩුබායි වල ඩුබායි නැෂනල් කට්ටියන්ට විතරක් අයදුම් කරන්න පුළුවන් ජොබුත් මෙතන තියෙනවා. එතකොට ඒක පොඩ්ඩක් බලන්න ඔය අයදුම් කරද්දි මේක ඕල් නේෂන් කියලා තියෙනවා. එතකොට ඒ ඕල් නේෂන් තියෙන ජොබ් වලට ඔයාට අයදුම් කිරීමේ හැකියාව තියෙනවා. උදාහරණයක් විදිහට අපි මෙන්න මේ චයිල්ඩ් කෙයාර් සුපර්වයිසර් කියන එක අරන් බලමු. එතකොට ඒකෙදි ඔයාට බලා ගන්න පුළුවන් වෙයි මෙන්න මේක තමයි ඒ ජොබ් එක. එතකොට ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මේ මොන අංශයටද මේක ගන්න කියන එක සම්බන්ධ. එතකොට මේක ජොබ් එකේ ඩිස්ක්‍රිප්ෂන් එක දාලා දෙනවා. මොනවද මේ ජොබ් එකේ කරන්න ඕන, ඔයාලා තියෙන ජොබ් රෝල් එක මොකක්ද කියන එක මේකේ දාලා තියෙනවා. එතකොට ක්වොලිෆිකේෂන් ඉන්ටර්මීඩියට් ඉල්ලන්නේ. එක්ස්පීරියන්ස් එකක් සාමාන්‍යයෙන් ඉල්ලන ඔයාට පොඩි දරුවන් එක්ක ඒහා සම්බන්ධ එක්ස්පීරියන්ස් එකක්. එතකොට ජොබ් කැටගරි එක සෝෂල් කෙයාර් ඇන්ඩ් ඩෙවලොප්මන්ට්. එතකොට ඇඩ්වර්ටයිස්මන්ට් එක දාලා තියෙන ඩුබායි ගවර්න්මන්ට් එකෙන්. එතකොට එඩියුකේෂන් ලෙවල් එක සෙකන්ඩරි ඉල්ලන්නේ. එතකොට ඕල් නේෂන් මම අර කලිනුත් කිව්වා වගේ ඕල් නේෂන් තමයි ඉල්ලන්නේ. ප්‍රයොරිටි එක සමහරලාට UAE ඉන්න කට්ටියන්ට දෙන්න අවස්ථාව තියෙනවා. එතකොට monthly salary එක less than ඩුබායි දිරාම් 10000. ඔයාට බලා ගන්න පුළුවන් ඩුබායි දිරාම් 10000ක් කියන්නේ කොච්චර විතර ප්‍රමාණයක්ද කියලා. සාමාන්‍යයෙන් මේ වෙනකොට ඩුබායි දිරාම් එකක් 85ක් වගේ වෙනවා. එතකොට 85 වැඩි කිරීම 10000 කියන්නේ ලක්ෂ 8මාරක් විතර සැලරි එකක් වෙනවා. එතකොට ඔයා කල්පනා කරන්න ඔයා සාමාන්‍යයෙන් ඒජන්සි එකකින් ඔයා මේ වගේ ජොබ් එකකට ගියොත් එහෙම නැත්නම් ඔයා විසිට් වීසා ගිහිල්ලා ජොබ් එකකට ගියොත් මේ වගේ සැලරි එකක් ගන්න පුළුවන්ද? උපරිම ඔයාට හම්බ කරන්න පුළුවන් වෙන්නේ ඒ වගේ විදිහට. එහෙම නැත්නම් ඔයා ඒජන්සි එකකින් ඔයා ඇප්ලයි කරලා ගියොත් එහෙම ඔයාට අනිවාර්යයෙන්ම උපරිම ලක්ෂ 2ක් හෝ 2.5ක් වගේ තමයි හම්බ කරන්න පුළුවන් වෙන්නේ. නමුත් මේකදී ඔයාට බලා ගන්න පුළුවන් මෙතනදී දාලම තියෙනවා දිරාම් 10000ක් කියලා. එතකොට මේක පිළිගන්න පුළුවන් ඔයාට. මොකද මේක ඩුබායි ගවර්න්මන්ට් එකෙන් ඇඩ්වර්ටයිස්මන්ට් එක දාන්නේ. එතකොට මේක ෆුල් ටයිම් අනික. එතකොට ජොබ් එකේ පෝස්ට් කරලා තියෙන්නේ 2024යි 2.7 වෙනිදා. එතකොට මේක ඉවර වෙනවා 2024යි 3.9 වෙනිදා. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් මේක සම්පූර්ණයෙන්ම
විශ්වාස කරන්න පුළුවන් ජොබ් ඔපචුනිටි එකක්. එතකොට ඩුබායි ෆවුන්ඩේෂන් of Women and Child මෙන්න මේ ආයතනය හරහා තමයි මේ ජොබ් එක පෝස්ට් කරලා තියෙන්නේ. ඒතකොට මේක සම්පූර්ණයෙන්ම ගවර්න්මන්ට් එකෙන් හැන්ඩල් වෙන එකක් කියන එක ඔයාලට අමුතුවෙන් පැහැදිලි කරන්න දෙයක් නැහැ. එතකොට ඔයා මේකට ඇප්ලයි කරන තැනට ආවොත් එහෙම ඔයාලට මෙන්න මේ විදිහට තමයි එන්නේ. එතකොට මම අර කලින් කිව්වා වගේ ඔයාගේ CV එක සබ්මිට් කරලා තියෙනවා නම් ඔයාගේ ප්‍රොෆයිල් එක හදන වෙලාවට මෙන්න මේ තැනට ඔයා එනවා. එතකොට ඔයාට මෙතන ඔයාගේ CV එක අප්ලෝඩ් කරන්න වෙනවා. එතකොට මෙතනින් ඔයා දුන්නාම CV එක ඔයාගේ ගැලරි එකට ගිහිල්ලා ඔයාගේ CV එක තියෙන තැනින් මේක ගන්නවා. එතකොට I want to upload කියලා දැම්මහම මෙතනින් අප්ලෝඩ් කරන්න පුළුවන්. ඊට අමතරව ඔයාගේ CV එකක් නැත්තම් ඔයා මෙතනින් CV එකක් හදාගන්නත් අවස්ථාව තියෙනවා. එතකොට ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මේ ඔයාගේ CV එක අප්ලෝඩ් කරන් පස්සේ පර්සනල් ඉන්ෆර්මේෂන් ඉල්ලනවා. එතකොට ඇසෙස්මන්ට් එකක් තියෙනවා. එතකොට මේක රිවිව් කරලා තමයි ඔයාගේට උත්තරයක් දෙන්නේ ඔයා මේ රැකියාවට ගත්තද නැද්ද කියන එක. එතකොට ඔයාට පුළුවන් මේ හැම ජොබ් එකක්ම පොඩ්ඩක් ගිහිල්ලා බලලා මේකේ තියෙන. එතකොට ඔයාට අවස්ථාව තියෙනවා මේ ජොබ් වලට අයදුම් කරන්න ඉතාම ලේසි. මොකද කිසිම අමතර මුදලක් යන්නේ නැහැ ඔයාට මේ ජොබ් වලට අයදුම් කරන්න. පොඩි මුදලක් යයි වගේ ටිකට් වගේ දේවල් වලට. ඉතින් ඒ නිසා ඔයා මේවට අයදුම් කරලා බලන්න. ඔයාගේ ක්වොලිෆිකේෂන් මේ හැම ජොබ් එකකටම හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඔයාගේ ක්වොලිෆිකේෂන් තියෙන ජොබ් මේකේ ගොඩක් තියෙනවා. ඉතින් ඒ නිසා මේකේ කියන්නේ pages ගණනාවක් තියෙනවා. ඉතින් මේ page හැම එකටම ගිහිල්ලා බලන්න. මේවා හැම එකක්ම අලුතෙන් දාපු ජොබ් තමයි මේවට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ daily update වෙනවා. එතකොට මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ජොබ් ෆීල්ඩ් මොනවද තියෙන කියලා. ඒ කියන්නේ ඔයාලට මෙතනින් මේ ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි ඇන්ඩ් ටෙක්නීෂියන් කියන ජොබ් එකේ මේ වෙනකොට ජොබ් 23ක් තියෙනවා. ඇඩ්මිනිස්ට්‍රේෂන් එකේ ජොබ් 12ක් තියෙනවා. ෆයිනෑන්ෂල් එකේ 10ක් තියෙනවා. සෝෂල් කෙයාර් ඇන්ඩ් ඩෙවලොප්මන්ට් කියන එකේ 10ක් තියෙනවා. හියුමන් රිසෝස් ඇන්ඩ් හියුමන් රිසෝස් එකේ 9ක් තියෙනවා. ඒ වගේ ජොබ් ෆීල්ඩ් ගණනාවක් තියෙනවා. එතකොට මේ ෆීල්ඩ් එකෙන් ෆීල්ඩ් එකට ඔයාලට බලන්න පුළුවන් ගිහිල්ලා ජොබ් ඔයාලට ගැලපෙන ජොබ් තියෙනවද කියලා. ඉතින් මේ ආකාරයට ඔයා ඩුබායි වලට යන්න හිතන් ඉන්නවා නම් ගිහිල්ලා වෙන රටකට යන්න හිතන් ඉන්නවා නම් මුලින්ම ඔයා කරන්න ඕනේ ඩුබායි වලට හොඳ ජොබ් එකකට යන එක. ඉතින් මේ වගේ සයිට් එකක් කරා ඔයා ජොබ් එකක් අයදුම් කරලා යනවා කියන්නේ අතරම හොඳ විශ්වාසවන්තව ඔයාට යන්න පුළුවන්. ඒ වගේම අඩු මුදලකින් සාමාන්‍යයෙන් ඔයා ඩිරාම් 1500ක 2000ක ජොබ් එකකට ඔයා යනවා නම් ඒජන්සියකින් සාමාන්‍යයෙන් ලක්ෂ 4ක් ලක්ෂ 5ක් වගේ මුදලක් වියදම් කරන්න සිද්ධ වෙනවා. ඉතින් ඒ නිසා ඒ මුදලත් ඔයාට ඉතුරුයි මේ වගේ ජොබ් සයිට් එකකින් ගවර්න්මන්ට් එකකින් කරන ජොබ් සයිට් එක හරහා ඔයාට යන්න අවස්ථාව උදා කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ අරන් ආපු වීඩියෝ එක ඔයාට වැදගත් වෙන්න ඇති කියලා මම කල්පනා කරනවා. ඉතින් ඔයා තාමත් channel එකට අලුත් කෙනෙක් නම් channel එක දැම්ම subscribe කරන්න කියලා තාදරෙන් ඉල්ලන ගමන් ඔයාගේ යාළුවන්ටත් බලන්න මේක share කරන්න. ඒ වගේම bell icon එකත් click කරලා තියාගන්න. මොකද අලුත් වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාට notification එක හම්බ වෙන නිසා. ඉතින් මේ අද කියලා දුන්න විදිහට ඔයා මේ job එකට apply කරන්න. apply කරලා බලන්න ඔයාට job visa එකක් හදාගන්න පුළුවන්ද කියන එක සම්බන්ධයෙන්. ඉතින් මේක උත්සාහ කරලා මොන හරි තියෙනවා නම් comment එකක් දාන්න කියලා තාදරෙන් ඉල්ලන ගමන් අදට ගිහින් එන්නම්. ඔයාලට ගොඩක් ස්තුතියි.